එක්තරා පොය දිනක මහදන මුත්තා සහ ගෝලයන් ගමනක් ගියා. අනේ දෙයියනේ, බලපල්ලා හඳ ගගට වැටිලා. අයියෝ, දැන් ලෝකෙම අඳුරු වේවි. මේක ගොඩට ගන්න ඕනේ. ඉක්මනට කෙමනක් අරන් වරෙල්ලා. ගුරුන්නාන්සේ, මම් කෙමන අරන් ආවා. අනේ මේක අහුවෙන්නේ නැහැනේ. හඳ හරි අපනා. තව ටිකක් එහාට ගිහින් අල්ලපල්ලා. මට බං කැමරා. මෙච්චර වෙහෙසිලත් හඳ අහු වුණේ නෑනේ. හඳ වලාකුළු අස්සට හැංගුණා. මහදැන මුත්තේ, හඳ පේන්නේ. අපරාධේ, අපි අල්ලන්න හදද්දිම හඳ වතුරේ දිය වෙලා ගියා. අපි ගෙදර යමු. අදට වැඩේ අතාරින්න වෙනවා. බාහිර පෙනුමට රැවටී සත්‍යය කුමක්දැයි විමසා බැලීමට තරම් ප්‍රායෝගික බුද්ධියක් නැති අය සමාජය හිනස්සවන සුළු මෝඩකම් කරන බව මෙයින් පැහැදිලි වේ. තව අලුත් කාටූන් බලන්න සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න..